කතා කරන්නේ ඔයාලගේ global business environment කියන subject එකේ දෙවෙනි පාඩම. ඒ තමයි international bodies කියලා කියන්නේ. හරි. එහෙනම් මුලින්ම මේ තියෙන introduction එක content එක බලන්න පළවෙනි එක introduction to the term international bodies. දෙවෙනි එක international bodies relevant to the Sri Lankan economy and their role in the international trade. තුන්වෙනි එක international organization. හතරවෙනි එක intergovernmental organization. පස්වෙනි එක generalized scheme of preference නැත්නම් GSP. ඒ තමයි ඔයාලගේ learning outcome ටික. අපි දැන් යමු පාඩමට. හරි introduction මුලින්ම කියලා තියෙනවා in an increasingly interconnected and interdependent world. Some issues are too big for countries to handle on their own. හරි බලමු මුලින්ම මොකද්ද කියලා මුලින් කියලා තියෙනවා මේ රටවල් කියන එක මොකක් වෙලා තියෙනවද මේ ලෝකයේ interconnected and interdependent. මේ ලෝකයේ රටවල් interdependent. ඒ කියන්නේ එකිනෙක මත යැපෙනවා. උදාහරණයක් කියන්න අපිට ප්‍රධාන වශයෙන්ම තිරුගු අපි ගේන්නේ මේ රුසියාවෙන්. හරිද? දැන් රුසියාවෙන් තිරුගු නොවියොත් අපිට පාන් හදන්න වෙන්නේ. අපිට පාන් කන්න වෙන්නේ. අපිට ඒ වගේම ඔය බේකරි ආහාර කන්න වෙන්නේ. හරිද? එතන අපි රුසියා මත යැපෙනවා. හරිද? ඒ කියන්නේ ඉන්ටර්ඩිපෙන්ඩන්ට්. අන්තර්රැදියාවක් තියෙනවා. ඒ වගේම තෙල්. අපිට අරාබියෙන් තෙල් ලෙවන්න නැත්නම් අපිට අපේ වාහන දුවන්න වෙන්නේ. හරිද? ඒ නිසා ඒ වගේ වඩා ලොකු ප්‍රශ්න තියෙනවා. එතකොට අපි අරාබිය මත යැපෙනවා. ඒ වගේම ඉන්ටර්කනෙක්ටඩ්. සමහර රටවල් විවිධ ගිවිසුම් යටතේ රටවල් සම්බන්ධ වෙලා තියෙනවා. හරිද? ඒව තමයි කියන්නේ මේ ඉන්ටර්කනෙක්ටඩ් and interdependent කියලා. එතකොට මෙන්න මේ කියන ගෝලීකරණය කියන concept එකත් එක්ක මෙන්න මේ කියන interconnected and interdependent කියන ගොඩක් ව්‍යාප්ත වුණා. හරි. ඊවසේ කියලා තියෙනවා some issues are too big for countries to handle on their own. සමහර ප්‍රශ්න තියෙනවා රටකට තනියෙන් එකකට මුහුණ දෙන්න බෑ. තනියෙන් මේ ප්‍රශ්න විසඳ ගන්න බෑ. අන්න ඒ අවස්ථාවෙත් මෙන්න මේ කියන international bodies කියන එක උදව්වට එනවා. අපි දැන් කතා කරමු මේ ගැන ඉදිරියේදී. තියෙනවා countries need to work together and they do so in part through international organization that encourage cooperation and diplomatic resolution to global problem. මම කලින් කිව්වා වගේ මෙතනදී මේ countries need to work together. ඒ කියන්නේ රටවල් වලට එකට වැඩ කරන්න සිද්ධ වෙනවා. හරිද? And they do so in part through international organization that encourage cooperation and diplomatic resolution to global problem. කියන්නේ මෙන්න මේ රටවල් වලට මෙයාලට මෙන්න මේ කියන ජාත්‍යන්තර සංවිධානات එක්ක එකට වැඩ ගන්න වෙනවලු. ඒ මොකටද? මෙයාලා මුහුණ දෙන ගෝලීය ප්‍රශ්න වලින් බේරෙන්න. හරිද? ඊපස්සේ අපි යනවා international trade. හරි බලමු මුලින්ම තියෙනවා international trade is an exchange involving a good or service conducted between at least two different countries. හරිද? දැන් මේ විදේශ වෙළඳාම කියලා කියන්නේ මොකක්ද? ඒ කියන්නේ භාණ්ඩ හෝ සේවාවක් රටවල් දෙකට වැඩි ප්‍රමාණයක හුවමාරු කර ගැනීම. ඒ කියන්නේ එහෙම හිතන්නකෝ ලංකාව, ඇමරිකාව, ඊට පස්සේ කියනවා UK. ඊපස්සේ අපි මොකක් හරි අපේ තියෙන ප්‍රොඩක්ට් එක, අපේ තියෙන ඇගලුම් තියෙනවා. ඉතින් අපි මේ ඇගලුම් ටික අපි ඇමරිකාවට යවනවා. ඒ වගේම UK වලට යවනවා. අන්න විදේශ වෙළඳාම. හරිද? ඒ වගේම ඇමරිකාවෙන් අපිට එවනවා Apple මොන හරි එවනවා. එහෙම. එතකොට විදේශ වෙළඳාමක් ඒක. අනිවාර්යයෙන්ම රටවල් දෙකට වැඩියෙන් ඉන්න ඕනේ. හරිද? දෙවෙනි එක තියෙනවා. දෙවෙනි පොයින්ට් එක comparative advantage allows for gain from international trade ultimately leading to increased consumption of good. හරි මෙතන මේ වචනයක් කියවෙනවා comparative advantage කියලා. හරි මම මේකත් කියලින්නම්කෝ. විදේශ වෙළඳාමේදී අපි දන්නවා ප්‍රධාන වාසි දෙකක් තියෙනවා. ඒ තමයි එකක් නිරපේක්ෂ වාසි අනිත් එක සාපේක්ෂ වාසි. නිරපේක්ෂ වාසි කියලා කියන්නේ මොකද්ද? දැන් රටවල් දෙකක් ගත්තට පස්සේ රටවල් දෙකේ ඒ මොකක් හරි භාණ්ඩයක් නිෂ්පාදනය කරන්න අඩු පිරිවැයක් යන රට. කියන්නේ අඩු පිරිවැයක් යන රටක් තියෙනවනේ. අන්න යාලා මොකක්ද? යාලා මේ භාණ්ඩය සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය අත්පත් කරගන්නවා. උදාහරණ මෙහෙම කියන්නකෝ. දැන් ඇමරිකා කියන්නේ ලංකාව සහ ඉන්දියාව ඉන්නවා. හරිද? එතකොට ලංකාවට තේ කිලෝ එකක් නිෂ්පාදනය කරන්න යන ශ්‍රමය ශ්‍රමපය 1000යි. හරිද? ඒ කිලෝ එකම ඒ තේ කිලෝ එක නිෂ්පාදනය කරන්න ඉන්දියාවට යන්නේ ශ්‍රමපය 900යි. එතකොට මොකද? එතකොට
එයාලගේ ශ්‍රම පිරිවේ අඩුයි. ඒ කියන්නේ එයාලට යන පිරිවේ අඩුයි. අපිට පිරිවේ වැඩි. අපිට පැය 1000ක් යන එයාලට පැය 900යි යන්නේ. හරිද? එතකොට එයාලා පිරිවේ වැඩි නිසා එයාලගේ කොස්ට් එක අඩු වෙනවා. එතකොට මෙන්න මේ කියන තේකේ නිරපේක්ෂ වාසිය කාටද දෙන්නේ? නිරපේක්ෂ වාසිය එන්නේ පිරිවේ අඩු කෙනාට. පිරිවේ අඩු කාටද? ඉන්දියාවට. එතකොට තේ නිෂ්පාදනය කිරීමේ නිරපේක්ෂ වාසිය යන්නේ කාටද? ඉන්දියාවට. හේතුව එයාලගේ ප්‍රොඩක්ෂන් කොස්ට් එක නැත්තම් ඒ යන ශ්‍රම පිරිවේ අඩු නිසා. හරි. අර තව එකක් තියෙනවා comparative advantage කියලා. ඒ කියන්නේ අපි කලින් කතා කරා නිරපේක්ෂ වාසිය, දැන් කතා කරන්නේ සාපේක්ෂ වාසිය. සාපේක්ෂ වාසිය කියලා කියන්නේ මොකක්ද? අර කලින් කතා කරා වගේම අන්නේ කියන මේ මොකක් හරි භාණ්ඩයක් එක්කව දැන් ගත්තේ තේනේ. ඒ වගේම තේ එන මොකක් හරි තේ රබර් ගන්න පුළුවන් රබර් කිලෝ එකක්. එහෙම ඒකෙදි බලන්න රටවල් දෙක ගත්තට පස්සේ රටවල් දෙකේ කාටද ඒ භාණ්ඩ නිෂ්පාදනය කිරීමේ ආවස්තික පිරිය අඩු කියලා. එතකොට ආවස්තික පිරිය අඩු රට අපි කියනවා කියන්නේ මොකක් හරි භාණ්ඩ නිෂ්පාදනය කිරීමේදී ඒ ආවස්තික පිරිය අඩු වුණ රට අපි කියනවා මොකක් කියලාද? ඒ රට විසින් මෙන්න මේ කියන සාපේක්ෂ වාසිය අත්පත් කරගෙන තියෙනවා කියලා. හරිද? කියන්නේ දැන් මේ ආවස්තික පිරිය කියන්නේ මොකද්ද? කියන්නේ එක භාණ්ඩ නිෂ්පාදනය කිරීමෙන් කැප කරන ඊළඟ හොඳම විකල්පේ වටිනාකම. ඒක අඩු එක තමයි අපි කියන්නේ මොකක් කියලාද? අඩු රට අපි කියනවා ඒ රට විසින් සාපේක්ෂ වාසිය අත්පත් කරගෙන තියෙනවා කියලා. හරි. එතකොට මෙතන බලමු තුන්වෙනි බුලට් පොයින්ට් එක two major protectionist trade policies are tariff and import quota. මෙතන කියන්නද මේ වෙළඳ ආරක්ෂණ ප්‍රධාන වෙළඳ ආරක්ෂණ ක්‍රම. එකක් තමයි tariff and import quota. ඒ කියන්නේ තීරුබදු tariff කියලා කියන්නේ අනිත් එක import quota ආනයන සීමා. ඒ රටට බහන්න ගෙරීමේ සීමා. හරි. දැන් අපි ඉවතරියමු. මෙතන කියලා තියෙනවා international trade occur. බලන්න sources තියෙනවා. International difference in climate, difference in factors, endorsement and difference in technology. ඒ කියන්නේ මෙන්න මේ රටක් කොහොමද comparative advantage එක ගන්න. ඒ කියන්නේ රටක් කොහොමද අඩු ආවස්ති පිරිවෙලකට යටතේ අදාළ භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ. ඒක නිෂ්පාදනය කරන මූලාශ්‍ර මොනවද? ඒ තමයි international differences in climate. සමහර රටවල් තියෙනවා ළමයි ඒ රටවල් වල හොඳ ක්ලයිමේට් එකක් තියෙනවා. හරිද? ඒ ක්ලයිමේට් එක නිසා මෙයාලට ඒ අදාළ භාණ්ඩේ හොඳට අදාළ නිෂ්පාදිතේ හොඳට නිෂ්පාදනය කරන්න පුළුවන්. වගාවක් කරොත් ඒ වගාව ඇත්තටම කියන්නේ සාර්ථක වෙනවා. හේතුව ඒ කියන්නේ ගොඩක් අර පෝර දාන්න වැඩි ඕනේ නැහැ. ඒ වගේම ගොඩක් අධීක්ෂණය කරන්න ඕනේ නැහැ. ඒ තියෙන ක්ලයිමේට් එක නිසා මේ තියෙන දේශගුණය සහ කාලගුණය නිසාම ඒ අදාළ ප්‍රදේශයේ ඒ අදාළ මේ ජියෝග්‍රැෆිකල් ලොකේෂන් එකේ ඒ හොඳට ඒ පළදාව නෙලා ගන්න පුළුවන්. අනිත් එක differences factor endorsement අනිත් එක differences in technology. සමහර රටවල් තියෙනවා ගොඩක් තාක්ෂණය භාවිත කරනවා. තාක්ෂණය භාවිත කරනකොට මෙයාලට අනිවාර්යයෙන්ම මෙයාලගේ ප්‍රොඩක්ටිවිටි වැඩි වෙනවා. ඒතකොට ඒ නිසාම මෙයාලට පහසුවෙන්ම මෙයාලගේ මේ comparative advantage එක ලා කරගන්න පුළුවන්. මේක තමයි ප්‍රධාන sources. කියන්නේ රටක් කොහොමද comparative advantage ලබා ගන්න කොහොමද? ලබා ගන්න කියපු climate එක පාවිච්චි කරලා සහ ඒ තාක්ෂණය. හරිද? ඒ ක්‍රම දෙක තමයි ප්‍රධාන වශයෙන් අපිට ගන්න පුළුවන් රටක් comparative advantage එක ලබා ගන්නකොට. අනිත් එක yes තියෙනවා because one country enjoys the comparative advantage in the production of a certain good or service, especially if the opportunity cost of producing that good or service is lower for that country than any other country. මම කලින් කිව්වා නේද මොකක්ද මේ comparative advantage එක කියන්නේ කියලා ආවස්ති පිළිවෙයි මෙතන කියන්නේ ඒක තමයි. මෙතන කියන්නේ ඒ අදාළ විදේශ දාමත් එක්ක සම්බන්ධ රටවල් දෙකේ අඩු ආවස්ති කියන්නේ එකම භාණ්ඩය අඩු ආවස්ති පිළිවෙලකට නිෂ්පාදනය කරන රටට අපි කියනවා ඒ රටට ඒ අදාළ භාණ්ඩ නිෂ්පාදනය සම්බන්ධයෙන් සාපේක්ෂ වාසියක් ලැබෙනවා කියලා. හරිද? එතනම කතා කරේ මොකක්ද? දැන් මෙතනින් සාමාන්‍යයෙන් අහන්න පුළුවන් මොකක්ද මේ සාපේක්ෂ වාසිය කියලා කියන්නේ. හරිද? සාපේක්ෂ වාසියල කියන්නේ සාපේක්ෂ වාසියක් අත්පත් කරගන්න අදාළ මූලාශ්‍ර අත්පත් කරගන්නේ කොහොමද? අන්න ඒ වගේ ප්‍රශ්නයක් මෙතනින් අහන්න පුළුවන්. හරිද? එතකොට මෙතන මම කතා කරේ මොකක්ද සාපේක්ෂ වාසිය සහ මොකක්ද නිරපේක්ෂ වාසිය කියලා කියන්නේ මොකක්ද? ඒ වගේම අන්තර්ජාතික වෙළඳාම ආරම්භ වෙන්නේ කොහොමද කියලා. අපි යනවා පස්වෙනි ස්ලයිඩ් එකට. ඒ තමයි දැන් පටන් ගන්නෙ ඉන්ටර්නැෂනල් බොඩීස් මොනවද කියලා.
හරිද බලන්න මේ රවුමේ තියෙනවා an organization with an international membership scope or presence. හරි බලමු purpose එක තියෙනවා. මොකද්ද මේකේ purpose එක? Connecting members, bridging gaps, encouraging peace and security and economic development. මෙන්න මේ කියන අන්තර්ජාතික මෙන්න මේ කියන මේ ජාත්‍යන්තර සංවිධානවල මොකක්ද අරමුණ? ඒ කියන අරමුණ තමයි මේ පුද්ගලයන්ව එකට සම්බන්ධ කිරීම. සමාජික කියන්නේ මේ සංවිධානයේ ඉන්න සමාජිකයෝ එකිනෙකට සම්බන්ධ කිරීම. යාළඟ තියෙන කනෙක්ෂන් වැඩි කිරීම. ඒ වගේම මෙන්න මේ තියෙන gaps. ඒ gap fill කරන එක. ඒ වගේම encourage peace and security. ඒ කියන්නේ ආරක්ෂාව සහ ඒ සාමය කියන එක තව වැඩි කිරීමට කටයුතු කිරීම. ඒ වගේම ආර්ථික සංවර්ධනය ඇති කිරීම. තව තියෙනවා. මේ තමයි ප්‍රධානම මෙන්න මේ international bodies වල තියෙන අරමුණු. හරිද? ඊට තියෙනවා මේ bullet point එක. An international organization is one that include member from more than one nation. හරි. ඒ කියන්නේ මෙන්න මේ කියන ජාත්‍යන්තර සංවිධානයක අනිවාර්යයෙන්ම ඊන සමාජිකයෝ රටවල් කිහිපයක් නියෝජනය කරන කට්ටිය වෙන්න ඕනේ. නැත්තම් ඒක ජාත්‍යන්තර සංවිධානයක් වෙන්නේ නැහනේ. කියන්නේ ජාත්‍යන්තර සංවිධානයක් වෙන නම් අනිවාර්යයෙන්ම ඒ සංවිධානයේ ඉන්න සමාජිකයෝ විවිධ රටවල් නියෝජනය කරන කට්ටිය වෙන්න ඕනේ. හරිද? නැත්තම් ඒක ජාත්‍යන්තර සංවිධානයක් වෙන්නේ නැහැ. Some international organizations are very large, such as business corporation. ඒ කියන්නේ සමහරක් මෙන්න මේ කියන ජාත්‍යන්තර සංවිධාන නැත්නම් international bodies කියන ගොඩක් විශාලයි. හරිද? ඒව නිකන් හරියට ලොකු ව්‍යාපාර වගේ. still others are small and dedicated to specific purpose such as conversion of species. අමුතර සමහරක් ඒවා විශාලයි සමහරක් ඒවා කුඩායි. හරිද? ඒව සමහරක් ඒවාට පිටවල තියෙන්නේ මොකක් හරි විශේෂ අරමුණක් ඉටු කර ගන්නලු. දෙවෙනි බුලට් පොයින්ට් එක තියෙනවා an international organization are entities established by formal political agreement between their members that have the status of international treaties. Their existence is recognized by the law in their members' country. They are not treated as resident institutional unit of the countries by in which they are located. I mean අර සම්පූර්ණ අදහස ගත්තොත් කියන්නේ මෙයාලා අනිවාර්යෙන් මෙන්න මේ කියන ජාත්‍යන්තර සංවිධානවල ඒ සමාජිකත්වයෙන් රටවල් මෙන්න මේ කියන මේ එයාලට ෆෝමල් පොලිටිකල් ඇග්‍රීමන්ට් එකක් තියෙනවා කියලා මෙතනින් කියවෙන්නේ. හරිද? තියෙනවා බලන්න international organization institution drawing membership from at least 3 states having activity in several states and whose members are held together by the formal agreement. හරිද? මෙතනින් මොකද්ද කියන්නේ? international organization institution drawing membership from at least 3 states. ඒ කියන්නේ මෙන්න මේ අනුව ගන්න මෙන්න මේකේ මෙන්න මේ සංවිධානයේ තමයි ජාත්‍යන්තර සංවිධානයේ තියෙන මේ ලගේ සමාජිකත්වයේ අටුම රටවල් තුනකටවත් තියෙන්න ඕන. හරිද? ඊට තියෙනවා having activities in several states. ඒ කියන්නේ මෙන්න මේ සංවිධානයේ ක්‍රියාකාරකම් රටවල් කිහිපයක කරන්න ඕන. හරිද? කියන්නේ දැන් මේක ජාත්‍යන්තර සංවිධානයක් නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන ආකාරයට එයාලා කරන ක්‍රියාකාරකම් මෙන්න මේකේ රටවල් කිහිපයක කරන්න ඕන. And whose members are held together by formal agreement. ඒ කියන්නේ මෙන්න මේකේ මේ members එයාලා මේ formal පිළිගන්න පුළුවන් විධිමත් නීත්‍යානුකූල agreement එකකින් එයාලා සමාජිකත්වය ලබාගෙන තියෙනවා. හරි. ස්ථීනවා some example. අපි දැන් මෙතන මේ කතා කරලා මේ කියලා තියෙන්නේ international bodies වලට උදාහරණ. හරිද? මුලින්ම තියෙනවා මේ UN එක, ඊට පස්සේ WHO, UNICEF, IMF, ASEAN, ඒ වගේම UNESCO. මේවා දන්නවනේ ඔයගොල්ලෝ. මෙතනින් පොඩ්ඩක් බලාගන්න මෙන්න මෙතනින් මේ අහන්න පුළුවන් 4-5ක් අහන්න පුළුවන්. පුළුවන් තරම් මතක තියාගන්න පොඩ්ඩක් මේ ඔලුවට දාගන්න. ඊපස්සේ අපි යනවා international bodies relevant to the Sri Lankan economy. හරි. වැදගත් පාර්ට් එක මෙන්න මේක තමයි ඔයගොල්ලෝගේ මේ පාඩමේ international bodies relevant to Sri Lankan economy. ඒ කියන්නේ ලංකාවේ ආර්ථිකයට බලපාන
ජාත්‍යන්තර සංවිධාන මොනවද කියලා. හරි මුලින්ම තියෙනවා SAARC. SAARC සංවිධානය ඊට පස්සේ BIMSTEC, තියෙනවා Asian Development Bank, ඒ වගේම IMF, ඊට World Bank, ඊට පස්සේ Shanghai Cooperation Organization. ඊපස්සේ බලමු හරි මුලින්ම තියෙනවා South Asian Association for Regional Cooperation නැත්නම් SAARC. අපි දැන් මේ කතා කරන්නේ ලංකාවේ ඉකොනොමියට බලපාන ජාත්‍යන්තර සංවිධාන. හරිද? බලන්න මේ මුලින්ම කතා කරන්නේ SAARC එක ගැන. හරිද? SAARC was established with the signing of SAARC charter in Dhaka on 8 December 1985. මෙන්න මේ කියන SAARC කියන මෙන්න මේ සංවිධානය පිටවන්නේ 1985 දෙසැම්බර් 8 වෙනිදා කොහෙද? ඩකා. ඒ කියන්නේ බංග්ලාදේශයේ අගනුවර. හරිද? හෙඩ්ක්වාටර් කත්මන්ඩු නේපාල්. කියන්නේ මේකේ ප්‍රධාන මූලස්ථානය වෙලා තියෙන්නේ නේපාලයේ අගනුවර වන කත්මන්ඩු කියන නගරේ. හරි. SAARC comprise of 8 member states. Afghanistan, Bangladesh, Bhutan, India, Maldives, Nepal, Pakistan and Sri Lanka. ඒ කියන්නේ මෙන්න මේ අන්තිමට කිව්වේ මේ SAARC සංවිධානයේ සමාජික රටවල්. මේ ටික චුට්ටක් විතර බලා ගන්න මේ හතරක් කියන්නේ බලා ගන්න දෙයක්වත් නැහැ. මේකේ ගොඩක් මේකේ මෙම්බර්ෂිප් එක තියෙන්නේ ආසියානු රටවල් වලට. හරිද? අපි දැන් බලනවා මේ SAARC එකේ ඔබ්ජෙක්ටිව් මොනවද කියලා. ඒ කියන්නේ මේ SAARC සංවිධානයේ පිහිටවීමේ අරමුණු. මුලින්ම තියෙනවා to promote the welfare of the people of South Asia and to improve their quality of life. ඒ කියන්නේ මෙන්න මේ South Asia දකුණු ආසියානු කලාපයේ ඉන්න ඒ පුද්ගලයන්ගේ තියෙන සුබ සාධනීය වැඩි දියුණු කිරීම සහ එයාලගේ quality of life ඒ කියන්නේ ජීවන තත්ත්වය උසස් කිරීම මේකේ ප්‍රධාන අරමුණ SAARC සංවිධානයේ. දෙවෙනි එක තියෙනවා to accelerate economic growth, social progress and cultural development in the regional and to provide all individuals the opportunities to live in dignity and to realize their full potential. හරි බලන්න මුලකින් කියලා තිබ්බේ මෙන්න මේ කියන ආර්ථිකය to accelerate economic growth. ඒ කියන්නේ ආර්ථික වර්ධනය වැඩි කිරීමට. හරිද? ඒ වගේම social progress and cultural development in regional. හරි. ඒ කියන්නේ ඊට අමතරව මෙන්න මේ කියන මේ ආසියානු කලාපයේ දකුණු ආසියානු කලාපයේ සමාජ සහ මෙන්න මේ සමාජ සහ සංස්කෘතික සංවර්ධනයක් ඇති කිරීම. ඒ වගේම තියෙනවා to provide all individual the opportunities to live in dignity and the realize full potential. ඒ කියන්නේ යාළගේ අර dignity අර ස්වාධීනව කටයුතු කිරීම තුළින් තමන්ගේ අර full ඒ කියන්නේ තමන්ගේ සම්පූර්ණ විභවය අඳුන ගැනීම වගේ දෙයක් තමයි මේකෙන් කරන්නේ. හරිද? ඒකට උදව් කරනවා. තුන්වෙනි එක තියෙනවා to promote the strength collective self reliance among the countries of South Asia. මෙන්න මේ කියන මේ රටවල් අතර දකුණු ආසියාවේ රටවල් අතර තියෙන සහයෝගය වැඩි දියුණු කිරීම වගේ දෙයක් තමයි. ඊළඟ එක to contribute to mutual trust, understanding and appreciation of one another's problem. ඒ කියන්නේ මෙන්න මේ රටවල් අතර තියෙන අර අන්‍යෝන්‍ය එකගත්වය, අන්‍යෝන්‍ය විශ්වාසය වැඩි කිරීම සහ එයාලගේ තියෙන ප්‍රශ්න වලට විසඳුම් සොයා ගැනීම. To promote අනිත් එක එතන පල්ලෙහා තියෙනවා. To promote active collaboration and mutual assistance in economic and social, cultural, technical and scientific field. කියන්නේ මෙන්න මේ කියන ආර්ථික සමාජ කල්චර් ඊට පස්සේ තාක්ෂණික විද්‍යාත්මක කියන අංශ වලට අවශ්‍ය කරන අන්‍යෝන්‍ය අන්‍යෝන්‍ය සහය සහ දායකත්වය ලබා ගැනීම. ඊළඟ to strengthen cooperation with other developing countries. කියන්නේ අනිකුත් සංවර්ධනයේ විමිපදින රටවල් එක්ක ඒ අදාළ සහජීවනයේ සහ සහයෝගය පවත්වාගෙන යාම සහ ඒක ශක්තිමත් කිරීම. To extend cooperation among themselves in international forum on matter of common interest. ඒ කියන්නේ මෙන්න මේගොල්ලෝ මේ මුහුණ දෙන මෙයාලගේ ගැටලු ජාත්‍යන්තර සංවිධාන වලට ඉදිරිපත් කිරීම වගේ දෙයක් තමයි මට නම් තේරෙන්නේ මේ පොයින්ට් එකේ. අනිත් එක අන්තිම objective එක ඒක තමයි to cooperate with international and regional organization with similar aim and purpose. I would බලමු to cooperate with international and regional organization with similar aim and purpose. ඒ කියන්නේ මෙන්න මේ SAARC සංවිධානයේ වගේම මොනවද? එයාලගේම අරමුණු තියෙන, එයාලගේම ඉලක්ක තියෙන වෙන ආයතනත් එක්ක වෙන මේ ජාත්‍යන්තර සහ ඒ කලාපීය ආයතනත් එක්ක සම්බන්ධ ප්‍රයත්නය. හරිද?
අපි දැන් කතා කරන ඊළඟ සංවිධානය. මේ අපි කතා කරන්නේ ලංකාවේ කියන්නේ ලංකාවේ ආර්ථිකයට බලපාන ජාත්‍යන්තර සංවිධාන. අපි දැන් කලින් කතා කරා ඒ තමයි සාක් සංවිධානය. දැන් කතා කරනවා බිම්ස්ටෙක් සංවිධානය. මේකට කියන්නේ Bay of Bengal Initiative for Multi-Sectoral Technical and Economic Cooperation. අපි කෙටියෙන් කියනවා බිම්ස්ටෙක් කියලා. බලන්න පළවෙනි bullet point එක. It is a regional organization comprising 7 member states lying in the territorial and adjacent area of the Bay of Bengal consisting of continuous regional unity. මෙතන මේකට බෙන්ගාලයත් එක්ක ඇති වෙච්ච කියන්නේ බෙන්ගාලය මත පදනම් වෙච්ච සංවිධානයක්. එතකොට it was formed 6th of July 1997 through the Bangkok Declaration and it is headquarters at Dhaka and Bangladesh. මෙන්න මේ කියන මේ බිම්ස්ටෙක් සංවිධානයේ headquarters එක තියෙන්නේ කොහෙද තියෙන්නේ? බංග්ලාදේශයේ ඩගා කියන අගනුවර. හරිද? මේක ආරම්භ 1997. හරි. දැන් මෙන්න මේකෙත් අර කලින් කිව්ව සාක් සංවිධානය වගේම there are 7 nations in BIMSTEC. ඒකෙත් ඉන්නවා බංග්ලාදේශ, භූතාන්, ඉන්දියා, නේපාල්, ශ්‍රී ලංකා, මියන්මාර් and Thailand. හරිද? ඊපස්සේ අපි යනවා ඊළඟට බලන්න objective නේ. The objective of building such a line was to harness shared and accelerated growth through mutual cooperation in different areas of common interest by mitigating onslaught of globalization and by utilizing regional resource and geographical advantage. මෙතන කියන්නේ මේ අර කලින් එකේදී කලින් කතා කරපු මේ සාක් සංවිධානය වගේම තමයි මේකෙත් මෙයාලා බලන්නෙත් මෙන්න මේ කියන මේ ආර්ථික වර්ධනය ඇති කරන්න. හරිද? ඒ වගේම මෙයාලා කියලා තියෙනවා අවසානයේදී මෙන්න මේගොල්ලන්ගේ අර regional resources. ඒ කියන්නේ අර යාළගේ තියෙන මේ ඒ කලාපීය සම්පත් භාවිතා කිරීම සහ ඒගොල්ලන්ගේ තියෙන අර භූගෝලීය ස්ථානීය පිහිටීමෙන් වාසි ලබා ගැනීමත් මෙන්න මේකෙදී සලකා බලනවා. හරිද? ඊට පස්සේ තියෙනවා areas of BIMSTEC cooperation. මෙන්න මේ කියන්නේ BIMSTEC cooperation එක නැත්නම් BIMSTEC සංවිධානය මගින් එයාලා සලකා බලන areas. හරිද? එයාලා අවධානය යොමු කරන areas මොනවද කියලා. බලන්න මුලින් තියෙනවා trade and investment. ඒ කියන්නේ වෙළඳාම සහ ඒ ආයෝජන කටයුතු. ඒ වගේම technology, environment කියලා කියන්නේ බල ශක්තියනේ. sorry, energy බල ශක්තිය. ඊට පස්සේ transportation and communication, tourism, fisheries කියලා කියන්නේ මේ දීවර කර්මාන්තය, agriculture, cultural cooperation. අනිත් එක environment and disaster management කියන්නේ පරිසරය සහ ආපදා කළමනාකරණය. ඒ වගේම public health, මහජන සෞඛ්‍ය, people to people contract, ඊට පස්සේ poverty alleviation. අනිත් එක counter tourism and transnational crime. අනිත් එක climate change. මෙන්න මේවා තමයි මෙන්න මේකේ BIMSTEC සංවිධානය වලින් සලකා බලන එයාලගේ ස්කෝප් එක. නැත්නම් areas. සැපේනවා දෙවනි සංවිධානයට, ඒ කියන්නේ තුන්වෙනි එකට. මේක තමයි තුන්වෙනි ලංකාවේ ඉකොනොමියට බලපාන ජාත්‍යන්තර සංවිධානයේ තුන්වෙනි එක. හරි. World Bank බලන්න. World Bank is an international organization dedicated to providing financing, advice and the research to developing nation to aid their economic advancement. හරි. මෙයාලගේ මොකද්ද මේ World Bank එකේ ප්‍රධාන අරමුණ? මෙයාලා කරන්නේ මෙන්න මේ කියන මේ මූල්‍ය පහසුකම් සපයන එක. ඒ වගේම උපදෙස් ලබා දෙනවා. ඒ වගේම මේ developing countries වලට නැත්නම් සංවර්ධන වෙමින් පවතින countries වලට එයාලගේ මේ ආර්ථික දියුණුවක් ඇති කරගන්න අවශ්‍ය රිසර්ච් කරන්න අවශ්‍ය පහසුකම් සලසන එකත් මෙන්න මේගොල්ලන්ගේ කාර්යයක්. මෙන්න මේ World Bank එකේ ප්‍රධාන කාර්යය මොකක්ද? එයාලගේ ප්‍රධාන කාර්යය මේ අවශ්‍ය කරන මූල්‍ය පහසුකම් සැපීම වගේම යදාළ උපදේශන පහසුකම් සැපීම. ඒ වගේම තුන්වෙනි එක developing countries වලට, developing nations වලට එයාලගේ ආර්ථික සංවර්ධනය නැත්නම් ආර්ථික දියුණුව වෙනුවෙන් අවශ්‍ය කරන රිසර්ච් කිරීමට අවශ්‍ය පහසුකම් සලසා දීම. හරි. ඊපස් තියෙනවා the bank predominantly act as an organization that attempt to fight poverty by offering development assistance to middle and low income countries. ආයිපොඩ බලමු. The bank predominantly act as an organization that attempt to fight poverty by
offering development assistance to middle and low income countries. හරි මෙතනදී මේ මෙයාලා තව මොකක්ද කරන්නේ? මෙයාලා මේ අර දුප්පත්කමින් සටන් කරන මැදි ආදායම් ලබන රටවල් සහ පහළ ආදායම් ලබන රටවල් වලට මෙයාලගේ මෙයාලා සහාය ලබා දෙනවා. හරිද? කියන්නේ දිගු සංවර්ධනය වෙන සහාය ලබා දෙනවා. කියන්නේ මෙන්න මේ ලෝක බැංකුව විසින් එයාලා අර මැදි ආදායම් පන්ති රටවල් වලට සහ අර පහළ ආදායම් රටවල් වලට එයාලගේ මේ අර දුප්පත්කමින් එයාලට මිදෙන්න එයාලට අවශ්‍ය කරන පහසුකම් නැත්නම් එයාලට අවශ්‍ය කරන ගයිඩන්ස් එක සපයනවා. හරි මේකේ මුලස්ථානයේ තියෙන වොෂින්ටන් වල ඒ වගේම මේක ආරම්භ කරලා තියෙන වර්ල්ඩ් බැංක් එකේ 1944 දී. හරි ඊළඟට තියෙනවා the International Bank of Reconstruction and Development and International Development Association are two institutions that make up the organization. The World Bank Group consists of the World Bank and its subsidiaries. එමෙන්න මේ World Bank කියන එකත් ඒකේ තව subsidiaries තියෙනවා. අනුසමාගම් තියෙනවා. හරිද? ඊට අපි යනවා බලමු its work for human development. හරිද? දැන් මේ කතා කරන්නේ මේ World Bank එක එයාලා කොහොමද වැඩ කරන්නේ කියලා. හරිද? its work for human development, education and health, agriculture and rural development, irrigation and rural service, environmental protection, pollution, establishing and forcing regulation, infrastructure, road, urban regeneration, electricity, and governance, anti-corruption, development of illegal institution. හරි legal institution. හරි මොකද්ද මේක කියන්නේ බලන්නකො it's work for human development. කියන්නේ මේක මෙයාලා මේ අර මානව සම්පත් කියන එක දිනු කරන කටයුතු කරනකොට කොහොමද මේ අධ්‍යාපනය සහ සෞඛ්‍ය කියන එක වැඩි දියුණු කිරීම මගින් ඊට අමතරව agriculture and rural development කියන්නේ කෘෂිකාර්මික සහ ග්‍රාමීය සංවර්ධනය ඒ කරන්නේ කොහොමද මේ කියන rural service ලබා දීම සහ irrigation කියන process එක තුලින් අනිත් එක environmental protection කියන්නේ පරිසරය ආරක්ෂා කිරීම ඒ කරන්නේ කොහොමද අර පරිසර දූෂණය අවම කරනවා ඒ වගේම establishing and enforcing regulation කියන්නේ මේ අදාළ කරන නීති ඒවා ස්ථාපනය කිරීම සහ බලාත්මක කිරීම අනිත් එක infrastructure ඒ කියන්නේ යටිතල පහසුකම් හරිද ඒ කියන්නේ බලන්න උදාහරණ දිනවා road කියන්නේ පාරවල් ඊට පස්සේ urban regeneration ඒ කියන්නේ නගර නවසැලසුම් කරන්නේ ඊපස්සේ බල ශක්තිය and governance හරිද anti corruption කියන්නේ දූෂණ විරෝධී වගේම development of legal institution ඒ කියන්නේ මේ දූෂණ ඒවා පාලනයක් ඇති කරන්න නීති පද්ධතියක් ගොඩනගනවා හරිද ඊට පස්සේ තියෙනවා ඊළඟ මෙයාලගේ මේ කාර්ය හරි මෙයාලගේ අරමුණ හරි මොකක් හරි ඒ දෙකෙන් එකක් it's provide loan and grant to members country කියන්නේ මෙයාලගේ මේ සමාජික රටවල් වලට අවශ්‍ය කරන ණය පහසුකම් සහ grant එක ලබා දෙනවා ඒ කියන්නේ ප්‍රධානනේ ණය ලබා දෙනවා in this way it's exercise anonymous influence on the economic policies of developing country ඒ කියන්නේ ඒවට මෙයාලා මෙන්න මේ රටවල් වල ඒ කියන්නේ developing countries වල economic policies වලට එයාලා influence කරනවා. හරිද? එහෙම මෙයාලා දැන් loan දෙන එක ඇත්ත, loan and grant දෙන එක ඇත්ත. ඒවට එහෙම දීලා මෙයාලා මොකක්ද කරන්නේ? මෙයාලා මේ ඒ රටේ එයාලගේ economic policies වලට influence කරනවලු. හරිද? It's often criticized for the setting the economic agenda of the poorer nation, attaching extent condition to its loan and forcing free market reform. يعني මෙයාලා මේ loan and grant දෙනවා තමයි. ඒ කියන්නේ ණය සහ ප්‍රදාන දෙනවා තමයි. දුන්නට මෙයාලා මොකක්ද මෙයාලා ලොකු ඒ කියන්නේ ගොඩක් තදබල කොන්දිසි දාලා තියෙනවා. ඒ කියන්නේ අර නිකන් ණය ගත්තා වගේ නෙමෙයි මෙයා ගොඩක් මෙයාලා කොන්දිසි තියෙනවා. ඒ කියන්නේ කොන්දිසි වලට අනිවාර්යෙන් එකක වෙන්න ඕනේ. හරි ණය ගන්නකොට. දැන් මෙතන කියනවා මෙයාලා එතකොට රටක සොයරී භාවයට හානියක් කරනවා. ඒ කියන්නේ මෙයාලා නිතරම මැදිහත් වීම කරනවා. රටේ මොකක් හරි තීරණයක් ගදී මෙයාලා අනිවාර්යෙන් මෙයාලෙන් අහන්න ඕන නිසා මෙයාලා මැදිහත් වීම තියෙනවා. හරි ඒකත් අපි කියන ප්‍රධානම මේ ක්‍රිටිසයිස් කරන ප්‍රධාන විවේචනයක් කියලා. අපි කතා කරනවා අපි දැන් වර්තමානයේ වැඩියෙන් කතා කරන මේ සංවිධානයක් මේක තමයි IMF නැත්නම් International Monetary Fund කියලා කියන්නේ මෙන්න මේකට තමයි. එතන මේකත් ලංකාවේ ආර්ථික බලපාන ජාත්‍යන්තර සංවිධානයක්. හරිද? බලමු International Monetary Fund it is an international organization that promote global economic growth and financial stability, encourage international trade and reduce poverty. මෙතන මේගොල්ලන්ගේ මොකද්ද aim එක?
මෙයාලා try කරන්නේ මේ ආර්ථික සමානතාවය ඇති කරන්න ගෝලීය ආර්ථික සමානතාවය. ගෝලීය ආර්ථික වර්ධනය. ඒ වගේම මූල්‍ය ස්ථාවරභාවය. අනිත් එක ඒ වගේම ඒ වගේම අන්තර්ජාතික වෙළඳාම එක තව දිරිගැන්වීම. ඒ වගේම අවසාන එක තියෙනවා poverty. ඒ කියන්නේ දුප්පත්කම කියන එක අඩු කරන්න. මේක තමයි මේගොල්ලන්ගේ තියෙන ප්‍රධාන අරමුණ ටික. හරි මේක බලන්න established on 27 December 1945. 1945 දෙසැම්බර් 27 මේක ආරම්භ කරලා තියෙනවා. ඊපස්සේ කියලා තියෙනවා it is a 190 country international financial institution headquarter in Washington. ඒ කියන්නේ මේකේ රටවල් 190ක් පොඩක් ඉන්න. ඔව්. රටවල් 190ක් ඉන්නවනේ. it is a 190 කියන්නේ මේකේ කොහෙද මේ headquarters එක තියෙන්නේ? headquarters එක තියෙන්නේ Washington වල. හරි. that works to promote global monetary cooperation, secure financial stability and facilitate international trade and promote high employment and sustainable economic growth and reduce poverty around the world while relying on the World Bank for resource on a periodical basis. හරියට මේගොල්ලෝ මේ මෙන්න මේ කියන ලෝක බැංකුවත් එක්ක සම්බන්ධ වෙලා IMF එක එයාලා මෙන්න මේ කියන රටවල් වලට අවශ්‍ය කරන ඒ ණය පහසුකම් ඒ වගේම ඒ මූල්‍ය ස්ථාවරත්වය ඇති කරගන්න අදාළ පහසුකම් ලබා දීම කරනවා. තියෙනවා අපිට හරි මේ කියන්නේ මෙන්න මේ කියන මේ IMF එකේ කාර්යයන් තියෙන හරිද මුලින්ම තියෙනවා capital development බලන්න the IMF provide technical assistance and training to help members country build better economic institution and strengthen related human capital capabilities. ඒ කියන්නේ මෙයාලා මේ capacity development කරනවා. ඒ කියන්නේ කොහොමද ඒක කරන්නේ? එයාලා උදව් කරනවලු එයාලගේ අවශ්‍ය කරන මේ තාක්ෂණික සහාය ලබා දෙනවලු මොනව වෙනුවෙන්ද? එයාලගේ තියෙන මේ එයාලගේ membership තියෙන country වලට එයාලගේ මේ අර economic institution දිනු කරන්න අවශ්‍ය කරන තාක්ෂණික සහාය ලබා දීම කරනවලු. අනිත් එක මේ ඉවස්නේ this include ඒ කියන්නේ මෙන්න මේ කියන capital development එකේ ඇතුළත් වෙලා තියෙනවලු design and implementation more effective policies for taxation and administration. ඒ කියන්නේ මෙයාලා මොකද කරන්නේ? මෙයාලා විසින් අර අලුත් tax policy ගේනවලු. ඒ වගේම අලුත් පරිපාලන නීති ගේනවලු. දැන් ලංකාවට වෙලා තියෙන එක ලංකාවේ දැන් හැමදේටම tax එක ගහලා තියෙනවා. ඒ කියන්නේ මේ ඔක්කොම මෙයාලා මේ කියපු දේවල්. ඒ කියන්නේ මෙයාලගේ අදාළ ණය ගන්න ඕන නම් අනිවාර්යයෙන් මෙන්න මේ යාලා කියන දේවල් වලට එකග වෙන්න වෙනවා. හරිද? දැන් අපි ප්‍රතිවිපාක විදින්නේ ඒවා තමයි. يعني මෙන්න මේ යාලා කියන මෙන්න මේ කියන විදිහට දැක්කද මේ තියෙනවා. යාලා කියන මෙන්න මේ කියන tax policy එක ගේන. අවුරුදු 18 වෙනි හැමෝටම tax file එක open කරන්න. හරිද? ඒවා අලුත් tax policy. හරිද? දැන් මේ හැම දෙයක්ම කරලා බලන්න මොකද්ද? කරන්නේ ඒ tax income එක වැඩි කර ගන්නනේ. බලන්න මේ more effective policies for taxation and administration. හරි. එතන මෙන්න මේ effective කරනවා කියලා කියන්නේ අපිට තමයි ඒකේ short එක හම්බෙන්නේ. හරිද? ඊපස් තියෙනවා expenditure management. හරිද? දැන් මේ කියන්නේ වියදම් පාලනය කිරීම. දැන් වියදම් පාලනය කියලා කියන්නේ මොකක්ද? එතනත් වෙන්නේ දැන් මේ ලංකාවේ දැන් වියදම් වැඩිනේ. එතකොට මෙයාලා මොකද කරන්නේ? මෙන්න මේ පුළුවන් තරම් ආදායම වැඩි කරලා මේ වියදම කවර කරන්න බලන්න. මෙයාලා බලන්නේ වට වියදම අඩු කරන්නේ කොහොමද? මෙයාලා බලන්නේ පුළුවන් තරම් ආදායම වැඩි කරන්න. නමුත් ආදායම වැඩි කරන්නේ කොහොමද? ආදායම වැඩි කරන්නේ මෙයාලා බදු මගින්. හරිද? නමුත් කිසිම විදිහකට රජයේ ව්‍යාපාරවලට සම්බන්ධ වෙන්නේ රජය කරන්නේ බදුම ගහන එක විතරයි. ඒක සාර්ථක ක්‍රමයක්වත් නෙමෙයි. අනිත් එක monetary and exchange rate policies. කියන්නේ මේ අනිත් එක මූල්‍ය සහ හුවමාරු අනුපාත ඒ policies අනිත් එක banking and financial system supervision and regulation. ඒ කියන්නේ බැංකු සහ ඊට පස්සේ මූල්‍ය පද්ධතිය ඒක අධීක්ෂණය කිරීම සහ ඒක නියාමනය කිරීමත් කරනවා. අනිත් එක legislative framework and economic statistics. ඔන්න මෙන්න මේ කියන මේ IMF එක ගොඩක්ම රටක ස්වෛරීභාවයට එයාලා ඉන්වෝල්ව්මන්ට් කරනවා. එයාලා ස්වෛරීභාවයට හානි කරනවා. හේතුව දැන් මේ හැමතැනකදීම මේ නීතිමය ෆ්‍රේම්වර්ක් හදනකොට සහ අනිත් එක මේ රටක වියදම් පාලනය කිරීම සහ රටේ පොදු ප්‍රතිපත්තිය හදන එක තැන ඉඳලම හැමතැනකම මෙයාලගේ ඉන්වෝල්ව්මන්ට් එක තියෙනවා. හරිද? ඒක රටකට හොඳ දෙයක් නෙවෙයි. හේතුව අපිට එයාලා කියන දේ අහගෙන ඉන්න සිද්ධ වෙනවා. අනිත් එක surveillance බලන්න to maintain stability and prevent crisis in the international monetary system
The IMF monitor member country policies as well as national, regional and global economic and financial development through formal system known as surveillance. ඒ කියන්නේ මෙයාලා කියන අර surveillance කියන්නේ මෙයාලා ඔත්තු බලනවා වගේ සිද්ධියක්. ඔත්තු බලනවා. ඒ කියන්නේ මෙයාලා නිතරම අපි කියන alert එකේ ඉන්න. අපි මොනවද කරන්නේ? කියන්නේ දැන් මෙයාලා බලන්න මෙයාලා දීපු ණය ටික ආයි ගන්න එපේ. ණය ටික ගන්න අනිවාර්යයෙන්ම කියන්නේ ඒ ණය දීපු රට ඒ කියන්නේ බංකොලොත් වෙන්න බෑ. එහෙම වුණොත් එයාට ණය ගන්න බෑනේ දීපු ණය. එතකොට එයාලා පුළුවන් තරම් බලන්නේ ඒ රට කොහොම හරි කරලා ගොඩ ගන්න. කොහොම හරි ගොඩ ගන්න කොහොම හරි කරලා එයාගේ ණය මුදල ගෙවා ගන්න පුළුවන් තත්ත්වයට ගේන්නේ. ඒතර ඒකට තමයි එයාලා කියන දේවල් මෙයාට කරන්න. එතකොට මෙයාලා මේ කියන්නේ IMF බලනවා මෙයාලා මේව කරනවද කියලා. එතකොට ඒකට තමයි මේ කියන්නේ අපි මේ surveillance නැත්නම් ඔත්තු බලනවා කියලා. අනිත් එක financial assistance බලන්න prime bullet point එක. Provide loan to member countries that are experiencing actual and potential balance of payment. Problem is scope and responsibility of IMF. දැන් මෙන්න මේ කියන balance of payment. ඒ කියන්නේ ගෙවුම් ශේෂ හිඟය. ඒතකොට ඒක අනිවාර්යෙන් මේක හොඳ මට්ටමක තියෙන්න ඕනේ. හරිද? ඊපස්සේ තියෙනවා individual country adjustment program are designed in close cooperation with the IMF and are support via IMF finance and ongoing finance support is depend on the effective implementation of these adjustment. දැන් මෙතනදී මෙයාලා මේ මොකක්ද කරන්නේ මෙයාලා රටවල් වලට අවශ්‍ය කරන මූල්‍ය පහසුකම් සැපීමක් කරනවා. අනිත් එක in response to the global economic crisis in April 2019 the IMF strengthened its lending capacity and approved the major overhaul of its financial support mechanism with additional reform adopted in the subsequent year. These changes enhance the IMF crisis prevention toolkit, boosting in its ability to mitigate contention. හරි. ඊපස්සේ අපි කතා කරනවා ඊට පස්සේ හරි දැන් අපිට අපි දැන් IMF වල දැන් අපි එනවා Asian Development Bank එකට. හරි බලමු. නැත්නම් ADB. බලන්න it envision a prosperous, inclusive, resilient and sustainable Asia and Pacific while sustaining its effort to eradicate extreme poverty in region. ඒ කියන්නේ මෙතනදී බලන්න මොකක්ද මෙතනදී බලන්නේ මෙන්න මේ කියන මේ පැසිෆික් කලාපයේ පැසිෆික් සහ ආසියානු කලාපයේ තියෙන මොකක් කරන්නද එයාලගේ මේ කියන්නේ සෞභාග්‍යවත් භාවය සහ මේ තියෙන මේ ස්ථිරසාර භාවය ඇති කරන්න. අනිත් එක පුළුවන් තරම් මෙන්න මේ කියන කලාපයේ තියෙන ආසියානු කලාපයේ තියෙන poverty එක. ඒ කියන්නේ extreme poverty අන්ත දරිද්‍රතාවය. ඒ කියන්නේ දරිද්‍රතා රේඛාවෙන් පහළ ඉන්න කට්ටිය. අනිත් එයාලව එකකින් උඩට ගන්න. එතකොට ඒ ලෙවල් එකේ පහළට කට්ටිය නැති කරන්න තමයි මෙන්න මේකේ අරමුණක් වෙන්නේ. අනිත් එක මෙන්න මේ කියන ADB බැංකුව නැත්නම් Asian Development Bank එක උදව් කරනවලු එයාලගේ ADB assist its member and partner by providing loan, technical assistance, grant and equity investment to promote social and economic development. ඒක මේ කියන්නේ මෙයාලගේ සමාජික රටවලට මෙයාලා උදව් ගන්න කොහොමද උදව් කරන්නේ? ලෝන් ලබා දීලා ඒ වගේම තාක්ෂණික සහාය ලබා දීලා ඒ වගේම ප්‍රධාන අනිත් එක ප්‍රාර්ථනා ආයෝජන කරලා. හරිද? ඒ කරන්නේ මොකටද? එයාලගේ මේ තියෙන රටවල් වල තියෙන සමාජීය සහ ආර්ථික දියුණුවක් ඇති කිරීමට. තුන්වෙනි bullet point එක ADB maximize the development impact of its assistance by facilitating policy dialogue, providing advisory service and mobilizing financial resources through the core financing operation that tap official, commercial and export credit sources. මෙතනදී මොකද කරන්නේ? මෙතනදී මෙන්න මේ කියන මේ Asian Development Bank එක එයාලා කරන්නේ මෙයාලගේ මූල්‍ය පහසුකම් ලබා දෙනවා. ඒ වගේම උපදේශන සේවා ලබා දෙනවා. හරිද? එන්න මේ කියන මෙයාලගේ සමාජික රටවල් වලට. අපි එනවා දැන් අපි මේ Asian Development Bank එකේ අපි දැන් එනවා Shanghai Cooperation Organization එකට. බලන්න it is a permanent
intergovernmental international organization, the creation of which was announced of 15 of June 2001 in Shanghai by the Republic of Kazakhstan, the People's Republic of China, the Kaiseryan Republic, the Russian Federation, and the Republic of Kazakhstan, and the Republic of Uzbekistan. It was preceded by the Shanghai Prior Mechanism. ඒ කියන්නේ මෙන්න මේ කියන අර අපි දැන් කියපු මේ මොකද්ද ජනරාජ්‍ය පහ. ඒ කියන්නේ ඒ කියන රටවල් පහත් එක්ක තමයි මෙන්න මේක ප්‍රධාන වශයෙන්ම ගොඩ නැගිලා තියෙන්නේ. හරිද? ඊපස් තියෙනවා Shanghai Cooperation Organization pursues its internal policy based on the principle of mutual trust, mutual benefit, equity, mutual consultation, respect for cultural diversity, and desire for common development, while its internal policy its conduct in accordance with the principle of non-alignment and non-targeting any third country and openness. මෙතන මොකක්ද මෙයාලා කරන්නේ මේකේ අර රටවල තව තියෙන mutual trust එක වැඩි කරන්න තමයි මෙයාලා කටයුතු කරන්නේ. අනිත් එක ඒ වගේම mutual කියන්නේ අන්‍යෝන්‍ය විශ්වාසය වගේම අන්‍යෝන්‍ය ප්‍රතිලාභ ඒ වගේම තියෙන මෙන්න මේ mutual consultation ඒක ඇති කරන්න සහ cultural diversity. ඒ කියන්නේ අපි දන්නවා මොකක්ද අපි cultural diversity කියලා කියන්නේ. ඒ කියන්නේ අර එකම ඒ කියන්නේ එක ප්‍රදේශයක විවිධ cultural element නියෝජනය කරන පුද්ගලයන් ජීවත් වීම. කියන අපි cultural diversity කියලා. එතකොට මෙන්න මේ කියන මේ mutual trust එක ඊට පස්සේ mutual benefit ඒ වගේම equity mutual consultation ඒව ඇති කිරීම තමයි මෙන්න මේකේ අරමුණක් වෙලා තියෙන. ඒකට පෙළඹවීම. තියෙනවා මෙන්න මේ කියන මේ Shanghai Cooperation Organization එකේ තියෙන අරමුණු main goal ප්‍රධාන අරමුණු. හරිද? strengthening mutual trust and neighborliness among the members state. ඒ කියන්නේ මෙන්න මේ සමාජික රටවල් අතර තියෙන අර සහෝදරත්වයේ සහ යාලගේ තියෙන අන්‍යෝන්‍ය බැදියාව වැඩි කිරීම, ශක්තිමත් කිරීම. අනිත් එක promoting their effective cooperation in policies, trade, the economy, research, technology, and culture, as well as education in energy, transport, tourism, environmental protection, and other areas. මොකද කියන්නේ promoting their effective cooperation in politics and trade, the economy, research, technology, and culture, as well as in education, energy, transport, tourism, environmental protection, and other areas. මෙතනදී මෙයාලා focus කරන මෙන්න මේ කියන areas ටිකේ තියෙන areas දියුණු කරන්න, areas සංවර්ධනය කරන්න, ඒවා පළදායි කරන්න. තුන්වෙනි bullet point එක making joint effort to maintain ensure peace, security, and stability in the region. කියන්නේ මෙයාලා එකතු වෙලා කටයුතු කරනවා මොනව කරන්නද? රටවල තියෙන සාමය, අනිත් එක ආරක්ෂාව, ඒ වගේම ස්ථාවරභාවය ඇති කරගන්න මෙන්න මේ කියන region එකේ. මෙයාලගේ මේ Asian කියන්නේ මෙයාලගේ මේ මොකද්ද? මෙයාලගේ මේ Chinese region එකේ. හරිද? අනිත් එක තියෙනවා moving towards the establishment of democratic, fair, and rational new international policies and economic order. I බලමු moving towards the establishment of democratic, fair, and rational new international policies international political and economic order. කියන්නේ මෙයාලා බලනවලු මෙයා සලකා බලනවලු මෙන්න මේ කියන මේ අලුත්ෙන් මෙන්න නව එයාලගේ මේ හැමෝටම සාධාරණ තාර්කික අන්තර්ජාතික මේ ආර්ථික සහ දේශපාලන මොකක් හරි එයාලගේ මේ එස්ටැබ්ලිෂ්මන්ට් එක හදාගන්න. අපි යනවා දැන් අපි යනවා ඉන්ටර්නැෂනල් ඕගනයිසේෂන් වලට. මෙන්න තියෙනවා an organization set up by agreement between two or more states. හරිද? එතන අපි කියන්නේ මොකක් කියලාද? ඉන්ටර්නැෂනල් ඕගනයිසේෂන් එක කියලා කියන්නේ රටවල් දෙකක් හෝ කිහිපයක් අතර ඇති කරගන්න agreement එකක්. හරිද? ඊපස්සේ ඒක තියෙනවා
types. හරිද? මෙන්න මේ කියන අන්තර් ජාත්‍යන්තර සංවිධාන වර්ග දෙකක් තියෙනවා. ඒ තමයි international non governmental organization නැත්නම් NGOs. ඊට පස්සේ තියෙනවා international government organization. හරිද? අර මුලින් තියෙන්නේ INGOs අනිත් එක තියෙන්නේ IGOs. හරිද? එතකොට ප්‍රධාන ආකාර දෙකයි, ප්‍රධාන සංවිධාන වර්ග දෙකයි, ප්‍රධාන ජාත්‍යන්තර සංවිධාන වර්ග දෙකයි. හරිද? ඊපස්සේ බලමු අපි මොනවද මේ international non governmental organization කියලා. අපි දැන් මේ කතා කරන්නේ අපි කිව්වා international organization ආකාර දෙකයි. ඒක තමයි international non governmental organization and international government organization කියලා. දැන් මේ කතා කරන්නේ international non governmental organization. බලන්න international non-governmental organization are non-governmental organization that operate internationally. කියන්නේ මෙන්න මේ කියන මේ අන්තර්ජාතික මෙන්න මේ කියන මේ types දෙකම මේක globally මෙන්න මේක මේ අන්තර්ජාතික ක්‍රියාත්මක වෙනවා. හරිද? දැන් අපි types දෙකක් කතා කරන්නේ මෙන්න මේ ජාත්‍යන්තර සංවිධාන වල මේ දෙකම ක්‍රියාත්මක වෙන්නේ අන්තර්ජාතික මට්ටමෙලු. They are voluntary association of organization or individual for worldwide regional action. ඒ කියන්නේ මෙතනදී මෙන්න මේ කියන මේ NGOs වලට සම්බන්ධ වෙන්නේ ස්වේච්ඡාවෙන්. ඒ කියන්නේ voluntary කියන්නේ ස්වේච්ඡාවෙන්. voluntary association. ඒ කියන්නේ ලෝකෙ වටේ ඉන්න කට්ටිය ස්වේච්ඡාවෙන් සම්බන්ධ වෙලා හදාගත්ත එකක්ලු මෙන්න මේ කියන්නේ NGOs කියලා. අනිත් එක the term non governmental organization or NGO is something used to describe this group, although it more correctly refers to an entity working domestically. හරි එතකොට මෙතනින් මේ අපි දැන් මෙතන පල්ලෙහෙන් තියෙන මොනවද මෙන්න මේ කියන NGOs වලට උදාහරණ ටිකක් කියලා බලන්න. මුලින්ම කියා කියලා එකක් තියෙනවා. ඊට පස්සේ action against Hnda, save the children. මෙන්න මේ ටික. මේවා තමයි ටිකක් අර මේ තියෙන NGOs වර්ග. ඒතර මේවේ සමාජිකත්වය ලැබෙන්නේ ස්වේච්ඡාවෙන්. අපිට ලෝකෙ වටේම ඉන්න කට්ටිය ස්වේච්ඡාවෙන් මේක සංවිධානයට එකතු වෙන්න පුළුවන්. සැපේනවා මෙන්න කතා කරන්නේ මේ අර කලින් බලපු NGOs වලට උදාහරණ ටික පොඩ්ඩක් බලන් යනවා. හරිද? මුලින්ම දෙනවා කියා මුලින්ම තිබිච්ච එක. ඒ තමයි කියා international network, one of the world largest independent relief and development organization. මෙන්න මේක තමයි ලෝකයේ තියෙන විශාලතම ස්වාධීන සංවර්ධන සංවිධානය. හරිද? මේක ලොකුම මේක මේ ගොඩක් අර මේකත් අර ඉන්ටර්නැෂනල් නෙට්වර්ක් එකක්. මේකත් අර ජාත්‍යන්තර මේකත් ජාත්‍යන්තර නෙට්වර්ක් එකක්. එතකොට මේකෙදි අර අපි කලින් කිව්වා වගේ අර හැම රටකින්ම රටවල් වලින් එයාලා ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙන මෙන්න මේ සංවිධානත් එක්ක. දෙවෙනිව තියෙනවා International Committee of the Red Cross. ඒ කියන්නේ මෙන්න මේ වගේ රතුරු සංවිධානය වෙන්න ඕනේ. හරිද? The ICRC-RS is a neutral, independent humanitarian organization headquarters in Ghana. Interested suppliers should contact with ICRC Ghana headquarters and or consult with regional ICRC delegation. හරි මෙතන මේ කියන්නේ රතුරු සංවිධානය. හරිද? මේකේ headquarters තියෙන නැත්නම් මූලස්ථානයේ තියෙන මේ ගනාව කියන රාජ්‍යය. අසේන World Vision International. හරිද? අපි දැන් දෙකක් කතා කරා NGOs මේ තුන්වෙනි එක. ඒ තමයි World Vision International. බලන්න World Vision International is one of the world largest independent Christian relief and development organization. ඒ කියන්නේ මෙන්න මේ World Vision International කියන එක තමයි ලෝකයේ තියෙන විශාලතම ක්‍රිස්තියානි සහ සංවර්ධන සංවිධානය. හරිද? මේක තමයි ලෝකයේ තියෙන විශාලතම ස්වාධීන ක්‍රිස්තියානි සහන සංගමය. හරිද? සහන සංවිධානය. රිලීෆ් කියන්නේ සහන. හරිද? ඊට පස්සේ තියෙනවා most projects and design and implemented locally, so potential suppliers should be contact World Vision for the regional and national offices. World Vision Canada is a good first contact for Canadian companies interested in getting involved with the organization.
අපි දැන් කතා කරා ප්‍රධාන NGOs වර්ග තුනක් මොනවද කියලා. ඉතින් අපි යනවා intergovernmental organization කියලා කියන්නේ මොකද කියලා බලන්න. හරිද? Intergovernmental organization also known as international governmental organization. හරිද? මේ දෙකම එකයි. ඒ කියන්නේ intergovernmental කියලා කියන්නේත් එකයි, international කියන්නේත් එකයි. හරිද? international governmental කියන්නේත් එකයි. You know, the type of organization most closely associated with the term international organization. These are organizations that are make up primary of sovereign state. Hari. First, you know, intergovernmental organizations are often called international organization. මේ කියන intergovernmental ඒවලට අපි කියන මොනවා කියලාද? International organization කියලා. දෙකම එක වචනේ එන්නේ. හරිද? ඒක සමාන වචන. Although that term may also include international non-governmental organizations such international non-profit organization. එතන මොකක්ද කියන්නේ? Although that term may also include international non-governmental organization. ඒ කියන්නේ මෙන්න මේ කියන මේ international organization එක ඇතුලේ තියෙනවලු international non-governmental organization කියන එකත්. ඊට පස්සේ අපි යනවා UN. ඒ කියන්නේ එක්සත් ජාතීන්ගේ සංවිධානය. හරිද බලමු. The United Nations is an intergovernmental organization whose mission is to ensure international peace and security, promote cordial relations between nations, promote international cooperation, and serve as a central focus for the coordinating national effort. මෙතනදී මොකද්ද කියන්නේ මෙයාලගේ මොකද්ද මේන් මිෂන් එක සහ මේන් ફોකස් එක මොකද්ද? එයාලගේ මේ ફોකස් එක තමයි අන්තර්ජාතික සාමය ආරක්ෂා කිරීම, ඒ වගේම අන්තර්ජාතික සාමය ආරක්ෂාව, ඒ වගේම මෙන්න මේ කියන ජාතීන් අතර තියෙන එයාලගේ තියෙන මේ අන්තර්ජාතික සම්බන්ධතාවය දියුණු කිරීම, ඒ වගේම and serve as the central focus for coordinating national effort. It is the world's largest, most well-known, most widely represented, and most powerful intergovernmental organization. මෙන්න මේක තමයි ළමයි ලෝකේ දැනට තියෙන ගොඩක් කට්ටිය අඳුරන most well-known and most widely represented. හැගේ හැම රටක්ම වගේ නියෝජනය කරන. ඒ වගේම ගොඩක් බලයක් තියෙන අන්තර්ජාතික සංවිධානය තමයි අන්තර්ජාතික සංවිධානය තමයි මෙන්න මේ කියන UN එක නැත්නම් United Nation එක. හරි මේ ලොකු බලයක් තියෙනවා. ඒක මේ ලොකු කියන්නේ රටවල් සියල්ලම පහේ මේක සංවිධාන නියෝජනය කරනවා. මේ මෙන්න මේ කියන මේ UN එක. බලන්න මේකේ හෙඩ්ක්වාටර්ස් තියෙන්නේ නිව්යෝක් වල US එකේ. මේක ආරම්භ කරලා තියෙන්නේ 1945 දී. ඉතින් අපි යනවා the World Trade Organization එක කියන්නේ WHO. මේකත් කලින් අහලා තියෙන මේ සංවිධානයක්. බලන්න World Trade Organization is multilateral organization that regulate and support international trade. ඒ කියන්නේ මෙන්න මේක බහුජාතික සමාගමක්. හරිද? බහුජාතික සංවිධානයක්. ඒ කියන්නේ මේකට ගොඩක් රටවල් නියෝජනය කරන කට්ටිය මේකේ ඉන්නවා. හරිද? මේකේ මොකද්ද මේකේ මොනවද කරන්නේ? මේකෙන් කරන්නේ regulate and support international trade. ඒ කියන්නේ විදේශ වෙළඳාමට අදාළ නීති සම්පාදනය කිරීම සහ ඒකට අවශ්‍ය කරන සහාය ලබා දෙනවා. With 164 members state representing over 96% of global trade and GDP, the World Trade Organization is the world's largest international economic organization. ඒ කියන්නේ මෙන්න මේකේ රටවල් 164ක් නියෝජනය කරනවා. ඒ වගේම විදේශ වෙළඳාමෙන් ගෝලීය වෙළඳාමෙන් 96ක් විතර මේක නියෝජනය කරනවා. ඒ වගේම මේක තමයි ලෝකයේ තියෙන විශාලතම අන්තර්ජාතික ආර්ථික සංවිධානය. මේක හෙඩ්ක්වාටර්ස් එක තියෙන්නේ ස්විට්සර්ලන්තේ. නැත්නම් මේකේ මූලස්ථානය තියෙන්නේ ස්විට්සර්ලන්තේ. සැපියනවා Association of South East Nation නැත්නම් ආසියාන් කියලා කියන්නේ මොකක්ද කියලා බලමු. ASEAN or Association of Southern Asian Nation is an economic union in Southeast Asia made up to 10 members states that promote intergovernmental cooperation and facilitate economic, political, security, military, educational and socio-cultural
integration among its member and other Asian country. මේ මෙයාලා මොකක්ද අරමුණ වෙලා තියෙන්නේ? මෙයාලගේ අරමුණ තමයි මෙයාලගේ සංවිධානයේ සමාජිකයන් 10ක් රටවල් 10ක් ඉන්නවා. ඉතින් මෙයාලගේ අරමුණ තමයි මෙන්න මේ කියන මේ දේශපාලනික ආර්ථික ආරක්ෂාව ඒ වගේම යුදමය අතින් ඊපස්සේ ඒ සියලුම දේවල් සියලුම ෆැක්ටර්ස් අතින් මොනව කරන්නද? ඒවා මේ ඒවට අවශ්‍ය ශක්තිය ලබා දීම සහ එයාගේ සමාජික රටවල් උදව් කිරීම. හරිද? The primary goal of ASEAN was to speed economic growth and as a result social and cultural development. එතන මොකද්ද මේ ASEAN කියන එකේ ඒෂියා සංගමයේ තියෙන ප්‍රධාන අරමුණ? අරමුණ තමයි මේ ආර්ථික වර්ධනය කියන එක වේගවත් කිරීම සහ ඒකේ ප්‍රතිඵලය කියන්නේ ආර්ථික වර්ධනයේ ප්‍රතිඵලයක් විදියට ආර්ථික වර්ධනයේ වේගවත් වී ප්‍රතිඵලයක් විදියට මෙන්න මේ කියන සමාජීය සහ සංස්කෘතික ඩෙවලොප්මන්ට් එක ඇති කිරීම. මෙන්න මේ කියන ඒෂියානු සංගමයේ කොහෙද මේ තියෙන හෙඩ් ක්වාටර්ස් එක? තියෙන්නේ ඉන්දුනීසියාවේ අගනුවර වන ජකාර්තා නුවර. Generalized scheme of preference then GSP බලමු. Generalized system of preference GSP is preferential tariff system extend by developed countries to developing countries. හරි බලන්න this is done in the form of reduced tariff for their good when entering the UAE market. අන්තිම පොයින්ට් එක තියෙනවා it's involve reducing MFN tariff or duty free entry of eligible product export by beneficiary countries to market of the donor country. හරි මෙතන ළමයි සරලවම මේ හොදයක් වෙන්නේ මේ GSP එකෙන්. GSP එකකින් කරලා තියෙන්නේ මෙන්න මේ කියන යුරෝපා සංගමේ. හරිද? යුරෝපා සංගමේ සමාජික රටවල් ඉන්නවනේ. ඒ සමාජික රටවල් වලට ඩෙවලොපින් කන්ට්‍රීස් වලින් බඩු අපනයන කියන්නේ බඩු යවනකොට හරිද? ඒ කියන්නේ ඒ ගුඩ් යවනකොට එයාලගෙන් අය කරන තීරුබදු ඒ කියන්නේ තීරුබදු අඩුවෙන් අය කරනවා හරිය නැත්නම් සම්පූර්ණයෙන් තීරුබදු නිදහස් කරනවා. හරිද? එතන අපි කියන්නේ GSP කියලා. මම ආයි කියන්න GSP කියලා කියන්නේ යුරෝපා සංගමේ රටවල් කිහිපයක් තියෙනවා. ඒ රටවල් වලට අපි ලංකාවෙන් බඩු අපනයනය කරනකොට හරිද තීරුබද්දක් ගහනවනේ. එතකොට නමුත් මෙන්න මේ කියන මේ යුරෝපා සංගම රටවල් වලට භාණ්ඩ අපනයනය කිරීමේදී ඩෙවලොපින් කන්ට්‍රීස් වලින් අපනයනය කරොත් එයාලට තීරුබදු සහනයක් හෝ නැත්නම් සම්පූර්ණයෙන් තීරුබදු නිදහස් යටතේ භාණ්ඩ අපනයනය කරන්න තියෙන අවස්ථාව අපි කියනවා කියලාද GSP කියලා. ඒක කෙටියෙන්ම කිව්වොත් යුරෝපා සංගම රටවල් තියෙනවනේ. ඒ රටවල් වලට ඒ කියන්නේ එක රටකට දැන් ඇමරිකාව එහෙම තියෙන ඇමරිකාවේ යුරෝපේ එහෙම තියෙනවනේ. ඒ රටවල් එකකට හරි අපි ලංකාවෙන් භාණ්ඩයක් ඇව්වොත් හරිද ලංකාවේ භාණ්ඩයක් ඇව්වොත් අපිට තීරුබදු සහනයක් හරි නැත්නම් තීරුබදු නිදහස් කරන්න හරි පුළුවන්. ඒකට ලැබෙන පහසුකම් අපි කියනවා කියලාද GSP කියලා. එතකොට මේ GSP කියන එක අපිට ලැබිලා තියෙන 2005 දී ලැබෙනවා. හරිද? 2010 දී අපිට ඒක අවලංගු වෙනවා. හරිද? ආයි අපිට 2017 දී අපිට මේ GSP එක ගන්න හැකියාව තියෙනවා. හරිද? ගොඩක් කරලා මෙන්න මේ කියන මේ අපි තමයි වැඩියෙන්ම යුරෝපා සංගමයේ බඩු ඒ කියන්නේ අපේ තියෙන ප්‍රොඩක්ට් ටික අප්ලයින් කරලා තියෙන්නේ. ප්‍රධාන වශයෙන් අපි යවලා තියෙන මොනවද? අපි යවලා තියෙන්නේ ඇගලු. හරිද?
60ක් වගේ අපි යවන්නේ මේ යුරෝපා සංගමයේ රටවල් වලට. අපේ තියෙන මේ ප්‍රොඩක්ෂන් එක. ඊට පස්සේ අපිට තියෙනවා the generalized system of reference නැත්නම් GSP is an officially agreed exception to MFN principle which was proposed at the first meeting of the United Nations Conference of Trade and Development with the view of assisting developing countries and in their export and developing effort. In 1964, the first United Nations Conference of Trade and Development started to look into ways and means granting special trade preference of developing countries. GSP presently extended by 29 developed country, Australia, Republic of Bulgaria. මේ කියන්නේ මෙන්න මේ GSP සහාය ලැබිච්ච රටවල් වගේනේ. GSP is represented extended by මට හිතෙන්නේ මෙන්න මේ කියන GSP ලැබිච්ච කට්ටිය වෙන්න ඕනේ මේ කියලා තියෙන්නේ. ඊපස්සේ අපි එනවා objectives of generalized system of preference. නැත්නම් මෙන්න මේ කියන GSP එකේ මොකද අරමුණ? හරි බලන්න the main objective of granting trade preference නැත්නම් GSP to developing countries are to. කියන්නේ මෙයාලා මේ GSP සහාය ලබා දෙන කාටද? developing countries වලට. ඒ කියන්නේ developing countries වලින් බහන්න අපලනය කරනවා නම් යුරෝපා සංගමයේ රටවල් වලට එයාලට තීරබදු සහනයක් හරි තීරබදු නිදහස් කිරීමක් හරි ලබා දෙනවා. මොකද්ද මෙයාලා කරන්නේ? developing countries are to enhance their export earning. ඒ කියන්නේ එයාලගේ අපනයන ආදායම වැඩි කිරීම සහ promote industrialization. ඒ කියන්නේ කාර්මිකකරණය වැඩි දියුණු කිරීම. නැත්නම් ඒක promote කිරීම. අනිත් එක encourage diversification and their economics and standard of living. ඒ කියන්නේ ජීවන තත්ත්වය වැඩි කිරීම වගේම එයාලගේ බහන්න විවිධාංගීකරණය කිරීම සහ එයාලගේ ආර්ථිකය දියුණු කර ගැනීම. මේක තමයි මෙයාලගේ ප්‍රධාන අරමුණු ටික. මේ ඔක්කොම අරමුණු කාගේද? මේ developing countries වල තමයි මේක කරන්නේ. හරි? developing countries වලට මෙහෙම දෙයක් කරන්න තමයි මෙයාලගේ අරමුණ වෙලා තියෙන්නේ. In 1968, UNCTAD recommended for the creation of generalized system of tariff preference under the which industrialized countries would grant autonomous trade preferences to all developing countries. In order to implement the system, where was required Article 1 of the GATT which prohibited discrimination. Hari, small one point the enabling clause was adapted originally for 10 years and renewed in 1979 for the indefinite period of time therefore. බලමු ඊට පස්සේ සෙනවා මෙන්න මේ ES GSP scheme කියලා කියන්නේ මොකක්ද කියලා බලමු. ඒ කියන්නේ යුරෝපා බලමු the European community was the first to implement their GSP scheme in 1973. ඒ කියන්නේ මෙයාලා මෙන්න මේ අපි කතා කරන්නේ යුරෝපියන් කමියුනිටි එක එයාලා මෙන්න මේ GSP සහනය ලබා ගැනීම එක්ක සම්බන්ධයි. හරිද? කියනවා the European community was the first to implement their GSP scheme in 1917. එයාලා ලබන දේ පළමු වතාවට 1971. Until 1995 the main feature of the GSP scheme were quota and ceiling for individual countries for product. කියන්නේ එයාලා 1995 වෙනකම් 1971 තමයි ලබා ගන්න තියෙන්නේ මෙන්න මේ කියන යුරෝපියන් කමියුනිටි එක GSP සහනය. හරිද? GSP මේ සමාජිකත්වයේ. එතකොට 1995 වෙනකම් මොකද කරලා තියෙන්නේ? එයාලා මේ ලබා දීලා තියෙන්නේ quota-නේ. Since 1995 UAE's GSP did away with any quantitative limitation. The current US GSP scheme entered into the force from 2002 with last until end of 2005. Beneficiary countries මේකේ ප්‍රතිලාභ ලැබෙන රටවල්. මේ ES GSP ස්කීම් එකෙන් ප්‍රතිලාභ ලැබෙන රටවල්. ප්‍රතිලාභ ලැබෙන රටවල් මොනවද? රටවල් කොහොමද? අනිත් බලන්න duty preference under UE GSP scheme are received by 132 developed
developing countries and 49 at least developed countries. මෙන්න මේකේ මේ ප්‍රතිලාභ ලැබෙනවලු. මෙන්න මේක මේ ලැබෙනවලු රටවල් 132කට සංවර්ධිත ජීව පොදින සහ සංවර්ධිත රටවල් 49කටත් මෙන්න මේක ප්‍රතිලාභ ලැබෙනවලු. බලන්න ඊපස් තියෙනවා the objective of the current UE's GSP scheme are promotion of sustainable economic and social development in developing countries by fostering. ඒ කියන්නේ මෙන්න මේ කියන සංවර්ධන විපදින රටවල් වලට යාළගේ ආර්ථික සංවර්ධනය ඇති කර ගන්න එයාලට මේ fostering යාළවල දිරිමත් කිරීම. හරි බලන්න ඊළඟට තියෙනවා the current agreement available under the UAE's GSP. ඒ කියන්නේ මෙන්න මේ එක්සත් ඒ කියන්නේ යුරෝපා සංගමයේ තියෙන මේ GSP වලට අදාළ වෙන agreement මොකද arrangement කියලා. General arrangement, special incentive agreement, arrangement for the protection of labor right, special incentive arrangement for the protection of environment, special arrangement for LDCs, special arrangement to combat drug protection and trafficking. trafficking කියලා කියන්නේ මේ human trafficking කියලා කිව්වොත් එහෙම කියන්න වෙන්නේ අපිට අර කෙනෙක්ව අවසරයකින් තොරව යාලා බලහත්කාරයෙන් එහාම අරන් යාම. ඒ කියන්නේ ගොඩක් අය මේ human trafficking කරන්නේ ඔය මොකද්ද මේ අවයව ජාවාරම් කරන්න මෙන්න වෙන දේවල් වල තමයි මෙන්න මේ කියන human trafficking භාවිත කරන්නේ. හරිද? සේනවා අපි product coverage under UAE GSP. ඒ කියන්නේ මෙන්න මේ කියන අපි දැන් මේ GSP කියන්නේ මොකක්ද කියලා කිව්වනේ. ඒ කියන්නේ බඩු අපනයනය කරනකොට ලබා දෙන තීව්‍ර සහනය. හරිද? දැන් මොකද මේ බඩු? මොකද මේ අපනයනය කරන goods වලට අයිති වෙන්නේ. බලන්න product coverage under UAE GSP. බලන්න product are classified under two categories. ඒ කියන්නේ මෙන්න මේ කියන භාණ්ඩ වර්ග ආකාර දෙකකට වර්ගීකරණය කරන්න පුළුවන්. එකක් තමයි non sensitive product enjoy duty free access to UAEs. අනිත් එක sensitive product. මොකද මේ sensitive product කියලා කියන්නේ? ඒ කියන්නේ weapon එහෙම weapon ඊට පස්සේ ගොඩක් ඔය ඒවන බයෝකෙමිකල් දේවල් ඊපස්සේ ඊතින් තහනම් ඩ්‍රග්ස් වගේ දේවල් අන්න ඒවා තමයි කියන්නේ sensitive product. ඒතර මෙන්න මේකේ sensitive product වලට ලැබෙන මේ තීව්‍ර සහන ලැබෙන්නේ අනිත් ඒවාට හම්බ වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ කියන මේ අන්තරාදායක නොවන දේවල් තමයි අපි කියන්නේ non sensitive product කියලා. එයාලට ඒ බඩු ඒ වහන්න වලට කිසිම අවුලකින් එයාලට මෙන්න මේ කියන duty මෙන්න මේ කියන tariff free එක ලැබෙනවා. තියෙනවා the total product cover under the AU's GSP general agreement arrangement is approximately 7,000 items. එතන තියෙනවා මෙන්න මේ total product coverage under UAE's GSP general arrangement is what the කියන්නේ approximately 7,000 items. Not sensitive product 3,000. Sensitive product 7,000. Tariff preference under the general arrangement and non-sensitive product duty free. මේවෙන් තමයි මෙන්න මේ කවර් කරන තව අනිකුත් භාණ්ඩ කියන්නේ. හරිද? අනිකුත් භාණ්ඩ 1000ක් විතර මේකෙන් කවර් කරනවා. මෙන්න මේ කියන මේ UAE GSP එකේ. හරි. ඉතින් ඔයාලගේ මෙන්න මේ කතා කරපු පාඩමේ අවසානය.